புகழ்ந்து கிறிஸ்டன் தேவஸ்தானிக்கு அங்குங்க மீது சம்பந்தம் பிராதிநோக்கமாக திகின் திகட்டமாக சோதனா கரும் ஜாதிக்கு ஆரக்ஷாவோட மே சித்திய எம்பிசி பலபயமாக எல்லாம் சார் ඇත්ත වශයෙන්ම මෙතනදී කියන්න ඕනේ පරීක්ෂණයක් පැවැත්වෙනවා කියන්නේ පැය දෙකක් තුනක් ඇතුළත අවසන් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. පරීක්ෂණයක් පැවැත්වෙනකොට ඒකේ හුඟක් පැති තියෙනවා අපි හොයන්න ඕන දේවල්. එතකොට ඒකේ ඉමීඩියට්ලි කියන්නේ ක්ෂණිකවම දැක ගන්න පුළුවන් දේවල් තියෙනවා. ඒ වගේම දන්න දේවල් වලින් තව තොරතුරු හොයාගෙන ඒ තොරතුරු පස්සේ හඹා ගිහිල්ලා තව හොයාගන්න දේවල් තියෙනවා. ඉතින් මේක බොහොම සංකීර්ණ ක්‍රියාවලියක් වෙන්න පුළුවන් බොහෝ වෙලාවට. ඉතින් ඒක නිසා මේ සඳහා යම්කිසි කාලයක් අවශ්‍යයි. මම කියන්නේ මාස 7-8ක් අවශ්‍යයි කියලා. අඩු ගානේ දවස් කීපයක් හරි අවශ්‍යයි. ඉතින් ඒක නිසා සිද්ධියක් වෙලා පැය 24ක් ඇතුළත ඒ සිද්ධිය ගැන විවේචනය එල්ල කරාට ඒක මං හිතන්නේ සාධාරණයි කියලා. ඉතින් අපේ පොලිසියත් රහස් පොලිසියත් බුද්ධිංශත් මොකද දේවස්ථානවල ආරක්ෂාව ගැන අපි විශේෂයෙන්ම විශේෂ සැලකිලිමත් භාවයක් දක්වනවා. දේවස්ථාන ඒ වගේම පන්සල් අනෙකුත් පූජනීය ස්ථාන ඒ හැම දෙයක් ගැනම. ඉතින් මෙතනදී අත් බෝම්බයක් හම්බෙලා තියෙනවා. ඒ බෝම්බය එතනින් තියපු කෙනාව අපි අත්අඩංගුවට ගත්තා. නමුත් ඒ මාර්ගයෙන් ගිහිල්ලා හිටන් තව අත්අඩංගුවට ගැනීම තව කීපයක්ම සිද්ධ කරන්න තියෙනවා. ඒවා කරගෙන යනවා. ඉතින් ඒක නිසා මම රටේ ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ මේ පැය දෙක තුනක් ඇතුළත නැත්නම් පැය 24ක් ඇතුළත සම්පූර්ණ අත්අඩංගුවට මේ පරීක්ෂණ අවසන් කළා අත්අඩංගුවට ගැනීම කරන්න පුළුවන් නම් ඒක අර ප්‍රතිහාරයක් වෙන්න ඕනේ. ඉතින් ඒක නිසා මේකට යම්කිසි කාල සීමාවක් අවශ්‍යයි. නමුත් මම ආරක්ෂක ලේකම් විදියට මම සහතිකයක් දෙනවා රටේ ජනතාවට මේ සම්බන්ධයෙන් සියලුම පුද්ගලයන් නීතිය රැහැනට ගේනවා කියලා. දැනටමත් ඒ සඳහා අපි සෑහෙන දුරක් ගිහිලා තියෙනවා. නමුත් පරීක්ෂණ පැවැත්ම නිසා මට ඒ ගැන විස්තර කරන්න බෑ. නමුත් ඔය රටේ ජනතාව දන්නවට වැඩිය සෑහෙන දුරක් අපි දැන් මේ වෙනකොට ඒ පරීක්ෂණය ගෙනින් තියෙනවා. ඒ වගේම අපි පූජනීය ස්ථානවල පන්සල්වල දේවස්ථානවල මේ වගේ සිද්ධීන් දෙන්න අපි කොහොමටත් ඉඩක් තියන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඒ පරීක්ෂණ අපි ඉතාමත්ම සූක්ෂම විදියට ක්‍රමවත් අපි කරගෙන යනවා. සර් විශේෂයෙන්ම ප්‍රාදීනතුම තෝරාගෙන මේ පරීක්ෂණයේ ආරම්භයේ ගත්තම වැරදි තැනකින් කියලා කියන්නේ උදේ ඉඳන් CCTV විෂුවල් නරඹන්න නැතුව ඒ පුද්ගල ආරක්ෂා කරන්නද මේ සවස තුනෙන් පස්සේ CCTV විෂුවල් විතරක් ගත්තේ කියලා අවශ්‍ය රාජකාරිය. දැන් මම හමුදා නිලධාරියෙක්. මම දන්නවා යුද්ධ කරන්න. නමුත් ඉන්වෙස්ටිගේෂන්ස් කරන්න, ඒ කියන්නේ ඕවක් දේවල් පරීක්ෂණ කරන්න මම හමුදා නිලධාරියෙක් විදියට මට තියෙන දැනුමට වඩා දැනුමක් රහස් පොලිසිය නිලධාරීන්ට තියෙනවා. ඉතින් මම හිතනවා ඒ කාදිනල් වහන්සේ එහෙම ප්‍රකාශ කරාට උන්වහන්සේ හිතනවට වැඩිය දුරක් හිතලා ඒ පරීක්ෂණ අවශ්‍ය පරිදි කරන්න රහස් පොලිසියටත් පොලිසිය නිලධාරි මහන්තුරුන්ටත් හැකියාව තියෙනවා. ඒක නිසා හදිස්සි වෙලා මේ ඒ අයට පරීක්ෂණ කරන ආකාරය උගන්වන්නේවත් ඒ අය කරපු විදිය විවේචනය කරන්නවත් නැතුව පොඩ්ඩක් පරීක්ෂණ කරන්න ඉඩ දෙන්න. ඉඩ දීලා අවසාන ප්‍රතිඵලය බලලා ඒ ගැන සෑහීමකට පත්වෙන්න බැරි නම් ඕනෑම කෙනෙක් විවේචනය කරාට කමන්නේ. නමුත් එකම දේ පරීක්ෂණය කරන්න ඕනේ, පරීක්ෂණය ඉවර වෙන්න ඕනේ. ඒ වගේ පරීක්ෂණය කරපු නිලධාරීන්ට පුළුවන් වෙන්න ඕනේ වැරදිකාරයින් බවට ඔප්පු කරන්න ප්‍රමාණවත් සාක්ෂි ඇතුව ඒ වැරදිකාරයින්ව නීතිය ඉදිරියට පමුණවන්න. එහෙම නැතුව නිකම් මේ නීතිය ඉදිරියට පමුණවලා කවදාවත් ඒ වැරදිකාරයෙකුට දඬුවම් හම්බෙන්නේ නැහැ නීතියෙන්. ඉතින් ඒක නිසා නීතිය දන්න, පරීක්ෂණ ගැන දන්න, පරීක්ෂණ පවත්වල තියෙන පරීක්ෂණ පැවැත්වීම පිළිබඳ විශාල අත්දැකීම් තියෙන නිලධාරීන්ට අපි ඒ රාජකාරිය බාර දීලා අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. ජනතාව පැත්තෙන් මම දැනගන්න කැමති දැන් විශේෂයෙන්ම රටේ මර්මස්ථානය කියන්නේ කොළඹ නගරය තුළ පල්ලියක් තුළ මේ වගේ අත් බෝම්බයක් ජාත්මික වීම තුළ ජනතාවට ආණ්ඩ පුළුවන් යම් ප්‍රශ්නයක් වේ ජාතික ආරක්ෂාව යම්කිසි පහත වැටීමක් තුළද අත්බෝම්බයක් කියන දේ අත්බෝම්බයක් හම්බුණා කියන එකෙන් ජාතික ආරක්ෂාව පහත වැටීමක් වෙනවා කියන එක අපිට පිළිගන්න බෑ. ජාතික ආරක්ෂාව කියන්නේ ඊට වැඩිය බොහොම විශාල පරාසයක් තියෙන දෙයක්. ඇත්තටම ඉතින් මෙතනදී කාදිනල්තුමාට මගේ තියෙන ගෞරවය නිසා, මොකද එතුමා නෙමේ පොලිස්පතිතුමාට කෝට් එක දුන්නේ.
ඉතින් මං දන්නේ කාඩිනල් තුමාට අයිතියක් තියනවාද කියලා පොලිස් පොත්තුමාගේ කෝට් එක ගලවලා යන්න කියන්න. ඒක කරන්න පුළුවන්. නමුත් බුද්ධිමත් ජනතාව දන්නවා මේවා ගැන. ඉතින් ඒක නිසා ඒ පොලිස් පොත්තුමා නම් ඔය කියන පමණින් මේ කෝට් එක ගලවලා යන්නේ එකක් නැහැ. නමුත් පොලිස් ප්‍රතිතුමා මේ සම්බන්ධයෙන් අවශ්‍ය පරීක්ෂණ සියල්ල නිසි පරිදි මෙහෙවන බව මම ආරක්ෂක ලේකම්වරයා විදිහට දන්නවා.